ඔයා මොකක් හැටියටද අපි කතා කරන්නේ? දැන් මට කියන්න මෙතන රැස්වීම් කරපු පෝලිං බූත් කවුන්ටිං කාර්යාල ඒ කට්ටිය ඉන්නවා නම් එන්න. පුළුවන් නම් මෙයාගේ උස ප්‍රශ්නයක් එයි. උස ප්‍රශ්නයක් ආවොත් නේබර්. උස ප්‍රශ්නයක් නැත්නම් සිකියුරිටි. හරි? හරිද? ඔය දෙන්නම මං කියන විදිහට වැඩ කරන්න ඕන. තේරුණාද? ඔය දෙන්න එකට එක්ක වෙලා වැඩ කරන්න ඕන. තේරෙනවද මං කියන දේ? මාත් එක්ක තර්ක විතර්ක කරන්න එන්න එපා. ඔයාට මං අවසාන වතාවට මං මේ කියන්නේ. ඔයාට මං සලකනවා මුලින් ඉඳලා හිටපු මනුස්සයෙක් හැටියට. හැබැයි බීලා එහෙම මට අහු වුණොත් ආයෙ මං ඔයාව ඉතුරු කරන්නේ නෑ. තේරෙනවද? අන්න පුතා ඉස්සරහ මං කියන්නේ. හැංගි හොරා නෙමෙයි. හරි? මං ඔයාට සලකනවා. අනිවාර්යෙන්ම මට සලකන්න ඕන. මේ මනුස්සයා මං වෙනුවෙන් උදේ රෑ දවල් මේ මේ පාර මහ මැති වලට වැඩ කරන්නේ. හරිද? ඕගොල්ලන් අනම් මනම් පුද්ගලික අර්බුද මට ඇටෙන දෙන්න එක්ක හොලා වැඩ කරන්න ඕන. දැන් ඊයේ වැඩේ හොඳට ගියාද? ආ? ඇනවුන්ස් කරලා එහෙම ඔක්කොම? ආ? පුතා ඔයාට උස මදි නම් කම්කරු. උස ඇති නම් සෙකියුරිටි. හරි? අනිත් එක මේ ඔක්කොම මගේ මේ මේ මහ මැතිවරණයට වැඩ කරපු අය වෙන්න ඕන. අනිත් අය මේ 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 අනිත් අය උස්සන් එන්නේ එහෙම එන්න එපා මෙතන. හරි? ලියුමක් දෙන්නම්. මගේ අමාත්‍යාංශයේ රස්සාවක් දෙන්නම්. හරි? ඔයගොල්ලෝ මම මේ කියන්නේ ඒ අමාත්‍යාංශයේ ඇමතියා උගේ ඒවා පුරවනවා. මගේ ඒවා පුරවනවා. ඉගෙන ගන්න ඕන. හරිද? දෙකෙන් එක කරලා දෙන්න. හරි? පිටිපස්සෙන් ඉන්න එපා මට පුළුවන් පොඩ්ඩක් බැලෙන්න ඉන්න තරහ ඇති. මේ මොකද මේ? නිවසේ මෙතනට දාන්න. රැස්වීම. ආ. ඒ ලෙවල් සමත්. මෙන්න දාන්න USD. ඇමතිතුමා හමු වෙන්න ආවම මේක පබ්ලිෂ් කරන්න එපා. ඕක දැම්මොත් මුළු ලංකාවම එයි මෙතනට. දාන්න එපා.